ආයිබෝවන් Motherboard ඉතිෂු channel එකට වෙනදා වගේම ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් මම ලෑස්ති වෙන්නේ සිංගර් මහණ මැෂින් එකක් ඔයාලට හඳුන්වා දෙන්න. ඉතින් සිංගර් ආයතනය විසින් ඔයාලට හඳුන්වා දීලා තියෙන ගොඩාක් වැඩ තියෙන මහණ මැෂින් එකක් තමයි ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි මම channel එක පටන් ගත්ත මුල් දවස්වල ඉඳන්ම ගොඩාක් දෙනෙක් මගෙන් ඇහුවා මෙන්න මේ තියෙන මහණ මැෂින් එක පිළිබඳව විස්තර අරගෙන එන්න කියලා. ඉතින් මගේ ගාව මේ තියෙන මහණ මැෂින් එකට සමාන මහණ මැෂින් එකක් තමයි අද ඔන්න ඔයාලත් එක්ක බෙදා ගන්න ලෑස්ති වෙන්නේ. මම මහන්නේ ඉගෙන ගන්න කාලේ ඉඳන්ම පාවිච්චි කරපු මගේ මහණ මැෂින් එක තමයි මේ තියෙන්නේ සිංගර් 9200 මැෂින් එක. ඉතින් මීටත් වඩා වැඩ තියෙන මහණ මැෂින් එකක් තමයි ඔන්න අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ මහණ මැෂින් එක කොහොමද භාවිතා කරන්නේ, ඒ වගේම මොන වගේ මිල ගණන් වලට ඔයාලට මේක වෙළඳපොලෙන් මිලදී ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔන්න මෙන්න තියෙනවා සිංගර් අලුත්ම වැඩකාරය SC220 මහණ මැෂින් එක. ඉතින් මේ මහණ මැෂින් එක මේ විදිහට බොක්ස් එකෙන් බලුවමත් හරිම ආස හිතෙනවා. කොච්චර මහණ මැෂින් තියෙන කෙනෙකුට උනත් හරිම ආස හිතෙනවා මේ විදිහ අලුත් මහණ මැෂින් එකක් දැක්කම. ඉතින් මමත් ඉන්නේ ඉවසිල්ලක් නැතිව මේ මහණ මැෂින් එක ඕපන් කරලා බලනකම්. ඉතින් එනවා වැඩි කාලයක් ගන්න නැතුව ඉක්මනින් ඕපන් කරලා බලමු මොනවද ඇතුලේ අපිට මේ මහණ මැෂින් එකත් එක්ක ලැබෙන්නේ. ඒ වගේම මේ මහණ මැෂින් එක මොන වගේ පෙනුමක් තියනවද කියලා. ඉතින් ඔන්න මේ විදිහට මහණ මැෂින් එක අතර ගනිද්දිම අපිට මේ විදිහට හැම එහා ගෙන යන්න පුළුවන්. ලස්සන හැන්ඩල් එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම මේ විදිහට ෆුට් කන්ට්‍රෝලර් එක ලැබිලා තියෙනවා. ඒ වගේම යූසර් මැනුවල් එක තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ විදිහට ෆ්‍රී ලෙසන් කාඩ් එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේ ලෙසන් කාඩ් එක හරහා ඔයාලට පුළුවන් මහණ මැෂින් එක මිලදී අරගෙන මාස 3ක් ඇතුළත සිංගර් ෆැෂන් ඇකඩමි එක හරහා දින 3ක පාඨමාලාවක් හදාරන්න. ඉතින් ඒ නිසා ඔන්න මේ විදිහට මහණ මැෂින් එකක් මිලදී ගන්න ඔයා අනිවාර්යෙන් මේ ලෙසන් කාඩ් එක නැති කරන්න නැතිව ළඟ තියාගන්න. ඉතින් ඒ වගේම තමයි මම ඉගෙන ගන්න ආස කරන ඔයා වෙනුවෙන් සිංගර් ෆැෂන් ඇකඩමි හරහා ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධ contact details list එකක් මේ විදියට ලැබිලා තියෙනවා. ඔයාට පුළුවන් කැමති ශාඛාවකට එකතු වෙලා මම ඉගෙන ගන්න. ඉතින් ඒ වගේම තමයි මේ උත්සව සමයේ මේ මහණ මැෂින් එක මිලදී ගන්න ඔයාට සිංහල අලුත් අවුරුද්ද වෙනුවෙන් විශේෂ වට්ටම් රසක් හිමි වෙනවා. ඉතින් ඒ නිසා අපි දැන් යමු ඒ මොනවද කියලා බලලා එන්න. මේ මහණ මැෂින් එක මිලදී ගැනීමේදී ලබාගත හැකි වට්ටම් විශේෂ මිල අඩු කිරීම, පහසු ගෙවීමේ ක්‍රම, ඒ වගේම තමයි ක්‍රෙඩිට් කාඩ් පත්තිමියන්ට ලැබෙන විශේෂ ගෙවීමේ ක්‍රම පිළිබඳව දැනගන්න ඔයාට පුළුවන් සිංගර් වෙබ්සයිට් එකට යන්න. ඉතින් ඒ හරහා ඔයාට පුළුවන් සියලු විස්තර දැනගන්න. ඒ වගේම තමයි මේ තියෙන contact number එකට කතා කරලා ඉතින් ඒ ඔයාට පුළුවන් ඒ පිළිබඳ සියලු විස්තර දැනගන්න. ඒ වගේම තමයි ඕනෑම සිංගර් ශාඛාවකින් ඔයාට පුළුවන් ඒ සියලු විස්තර දැනගන්න. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එක මම පබ්ලිෂ් කරන මොහොතේ සිංගර් වෙබ්සයිට් එකේ මේ විදියට තියෙනවා 7.5ක වට්ටමක් මේ මහණ මැෂින් එක සඳහා. ඉතින් මේ වට්ටම් කාලෙන් කාලයට වෙනස් වෙන නිසා ඔයාට පුළුවන් නිතරම අවධානයෙන් හිටියොත් හොඳම වට්ටම් සහිතව මේ මහණ මැෂින් එක මිලදී ගන්න. ඉතින් එහෙනම් දැන් බලමු මේ මහණ මැෂින් එක සමග අපිට ලැබෙන උපාංග මොනවාද කියලා. මුලින්ම මේ විදිහට අපිට බොබින් ලැබෙනවා. ඒ වගේම තමයි බ්‍රෂ් එක සමග ලැබෙන සීම් රිපර් එක තියෙනවා. ඒ වගේම අපිට ඉදිකටු ලැබෙනවා. ඒ වගේම තමයි මේ මැෂින් එකට විශේෂයෙන්ම දිත්ව ඉදිකටු ලැබෙනවා. ඉතින් ඒ වගේම all purpose foot එක තියෙනවා. ඒ වගේම silver foot එක තියෙනවා. ඊළඟට මේ විදිහට setting stitch foot එක තියෙනවා. ඒ වගේම තමයි button hole foot එක තියෙනවා. line hem foot එක තියෙනවා. ඒ වගේම තමයි button attaching foot එක තියෙනවා. ඊළඟට මේ විදිහට spool pin එක තියෙනවා. ඒ වගේම screwdriver දෙකක් තියෙනවා. ඒ වගේම තමයි spool pin එකකුත් ඔයාලට මේ මැෂින් එක සමග ලැබෙනවා. ඉතින් මේ මහණ මැෂින් එකෙන් අපිට රටා 200ක් දක්වා මහගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මැස්මට අමතරව රටා 200ක් විතර තියෙනවා. ඔයාට පුළුවන් එක එක රටාවලට ලස්සනට ඇඳුම් මහන්න පාවිච්චි කරන්න. ඉතින් ඒක වගේම තමයි මේ වගේ මහණ මැෂින් එකක් මිලදී ගැනීමේ ප්‍රධානම වාසිය විදියට 6x ස්ටිච් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් අපිට 6x මැස්ම ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා අපේ ඇඳුම් මහගන්න. ඉතින් ඊට අමතරව මේ මහණ මැෂින් එකේ ඩබල් නීඩල් තියෙනවා. පිරිමි කමිසයක් වගේ මහගන්න
ගනිද්දී මැස්ම වල අතර සමාන්තරව මැස්ම වල දෙකක් මසා ගන්න අපහසු නම් ඔයාලට පුළුවන් ඩබල් නීඩල් පාවිච්චි කරන්න. ඉතින් ඊට අමතරව මේ මහාන මැෂින් එකේ විශේෂම වාසියක් විදියට හඳුන්වා දෙන්න පුළුවන් බොත්තම් කාදු මසා ගැනීමේ හැකියාව. ඉතින් ඒකත් ඔයාලට ක්‍රම 9කට බොත්තම් කාදු මහා ගන්න පුළුවන්. ඒ කියන්නේ හැඩ 9කට බොත්තම් කාදු මසා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි බොත්තම් අල්ලන්න පුළුවන් පහසුකම තියෙනවා. ඉතින් ඊටත් අමතරව ඉලාස්ටික් අල්ල ගන්න, ඒ වගේම සීපර් එකක් හරියටම ඇටච් කරගන්න ෆුට්ස් ලැබෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් පහසුකම් තියෙනවා. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. මැෂින් එක සමග ලැබෙන දේවල් ටික අරගන්න මෙන්න මේ විදියට බොක්ස් එක ඕපන් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ බොක්ස් එක ඇතුලේ ඔයාලට මේ සඳහා ලැබෙන අමතර දේවල් ටික ඔක්කොම තියෙනවා. ඉතින් ෆුඩ්ස් වර්ග ටික හැම දෙයක්ම මේ විදිහට තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඊළඟට මේ විදිහට නැවතත් බොක්ස් එක දාගන්න තිබිච්ච විදියටම ඒ වගේම මෙන්න මේ විදියට පවර් කේබල්ස් ඔයාලට පුළුවන් මේ විදිහට මැෂින් එකට සම්බන්ධ කරගන්න. ඒ වගේම පවර් ඇඩැප්ටර් එක කරන්ට් සප්ලයි දෙන්න. ඒ වගේම මෙන්න මේ විදියට ෆුඩ් කන්ට්‍රෝලර් එකේ තියෙන ඒ පවර් කේබල් එකත් ඔයාලට පුළුවන් මැෂින් එකට සම්බන්ධ කරගන්න. ඉතින් ඊළඟට මෙන්න මේ විදිහට ස්විච් එක ඔන් කරගන්න. ඒ වගේම අපි දැන් නූල් පුරවා ගන්න ආකාරය තමයි බලන්න යන්නේ. මෙන්න මේ විදියට අංකගත කරලා තියෙන පිළිවෙලට ඔයාලට පුළුවන් ඔයාගේ නූල මෙන්න මේ විදියට රඳවා ගන්න. ඉතින් ඒ විදිහට රඳගෙන අපිට පුළුවන් බොබින් එකට නූල් පුරව ගන්න. ඉතින් බොබින් එකට නූල් පුරව ගන්න මෙන්න මේ විදිහට බොබින් එකේ තියෙන සිදුර හරහා නූල මෙන්න මේ විදියට එළියට අරගෙන මෙන්න මේ කොටසෙන් සම්බන්ධ කරගෙන මෙන්න මේ විදියට දකුණු පසට කරගන්න. මේ විදිහට දකුණු පසට කරගෙන අපි අර එළියට අරගත්ත නූල පොඩ්ඩක් අතින් අල්ලගෙන මෙන්න මේ විදිහට ෆුඩ් කන්ට්‍රෝලර් එකෙන් පාගගෙන මෙන්න මේ විදිහට නූල ඔතා ගන්න පුළුවන්. වැඩි නූල් කොටස අපි අර අල්ලාගත් නූල් කොටස කපා ඉවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය කරන ප්‍රමාණයට නූල පුරවා ඉවත් කරගෙන නැවතත් වම් පසට මේ විදිහට කරගන්න පුළුවන්. කරගෙන නූල කපා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ කොටස මෙන්න මේ විදිහට ප්‍රෙස් කරලා මෙන්න මේ ආකාරයට බොබින් එක ඇතුල් කරගන්න. ඇතුල් කරගෙන නූල මෙන්න මේ විදිහට එළියට එන්න තියාගන්න. ඊට පස්සේ නැවතත් මේ කොටස මේ විදිහට තිබූ ආකාරයටම සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපි බලමු උඩ නූල කොහොමද දාගන්නේ කියලා. මෙන්න මේ විදිහට මේ කොටසින් රඳවාගෙන මෙන්න මේ විවරය හරහා මේ විදිහට පහළට අරගෙන යන්න නම්බර් කරලා තියෙනවා. ඉතින් මේ නම්බර්ස් තියෙන විදිහට නූල මේ විදිහට නැවතත් උඩට අරගෙන එන්න. මෙන්න මේ කොටස පහළට ගිහින් තිබ්බොත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හෑන්ඩ් ලීවර් එක හරහා ඒ කොටස ඉහළට ඔසවාගෙන එතනින් සම්බන්ධ කරගන්න. ඒ වගේම මෙන්න මේ විදිහට ඉදිකටුව ඉහළින් තියෙන කොටසින් සම්බන්ධ කරගෙන ඔයාලට පුළුවන් ඉදිරිපස සිට පිටුපසට ඉදිකටුවට මෙන්න මේ විදිහට නූල දමා ගන්න. ඉතින් මේ ටික නම් පොදුයි හැම මැෂින් එකටම එක වගේම තමයි මේ කොටස් ටික තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ විදිහට සාමාන්‍ය ආකාරයට නූල දාගන්න අපහසු කෙනෙකුට පුළුවන් මෙන්න මේ විදිහට මේ මැෂින් එකට ලැබෙන විශේෂ පහසුකමක් විදිහට මෙන්න මේ ආකාරයට මෙන්න මේ ලීවර් එක පහළට අදගෙන මෙන්න මේ විදිහට නූල රඳවාගෙන ඔයාලට පුළුවන් පහසුවෙන්ම නූල මෙන්න මේ විදිහට ඉදිකටුවට සම්බන්ධ කරගන්න. ඉතින් ඔන්න ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දැන් අපිට පුළුවන් අපේ හෑන්ඩ් ලීවර් එක පහත් කරලා ඉදිකටුව පහතට ගන්න. මෙන්න මේ ආකාරයට පහත් කරගන්න. ඉතින් එතකොට පහළ තියෙන නූල ඉහළ තියෙන නූල සමග පැටලැවිලා මෙන්න මේ විදිහට ඉහළට එනවා. ඉතින් එතකොට අපිට මෙන්න මේ ආකාරයට නූල ඉහළට අරගන්න පුළුවන්. දැන් නූල් දෙකම මෙන්න මේ විදිහට පිටුපසට තියාගන්න. දැන් අපිට මැසීම ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම ලෑස්ති වෙන්නේ සාමාන්‍ය මැස්ම මසා පෙන්නන්න. මෙන්න මේ විදියට නම්බර් එක බිඳුවේ තියෙද්දි අපිට පුළුවන් සාමාන්‍ය මැස්ම මසා ගන්න. ඉතින් සාමාන්‍ය මැස්ම මේ ආකාරයට ඔයාලට කැමති දුර වෙනස් කර ගනිමින් මසා ගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදියට මම සාමාන්‍ය විදියට මසාගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේකේ පළල ප්‍රමාණය ඒ වගේම දිග ප්‍රමාණය මෙන්න මේ ආකාරයට අඩු වැඩි කරගන්න පුළුවන්. පළමු ධන ඍණ ලකුණු වලින් ඔයාලට මැස්මේ දුර ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. දෙවණියට තියෙන ධන ඍණ ලකුණු වලින් ඔයාලට මැස්මේ පළල ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලට ඇඳුමක නූල් ඇද ගන්න වගේ අවශ්‍යයි නම් පළල ප්‍රමාණය සහ පරතරය කියන දෙකම වැඩි කරගන්න. ඉතින් ඔන්න මේ විදිහට සාමාන්‍ය මැස්ම තමයි මුලින් මසාගත්තේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ත්‍රෙඩ් කටර් එකක් ලැබෙනවා. ඔයාලට ඒක හරහා කතුරක් නොමැතිව නූල් කපා ගන්නත් ඔන්න පුළුවන්. මේ විදිහට සාමාන්‍ය ෆුට් එක ගලවලා ඉවත් කරගෙන සෙටින් ස්ටිච් ෆුට් එක දා ගන්නවා. අපි හැඩ මැස්ම වල මසා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න. දැන් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන මෝස්තරයක් මෙන්න මේ විදිහට ඊතල ලකුණු ක්ලික් කරලා තෝරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මුලින්ම zigzag ස්ටිච් එක තමයි තෝරගන්නේ. නම්බර් 3 වලින් තමයි ඒ ස්ටිච් එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම මුලින්ම තියෙන විදිහට මසා ගන්නවා.
ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ මැස්ම වල දුර ප්‍රමාණය ඒ වගේම පළ ප්‍රමාණය අපිට අවශ්‍ය පරිදි වෙනස් කරගන්න. ඒ විදිහට වෙනස් කරගෙන මසා ගන්න. ඉතින් ඔන්න මම දැන් පළ ප්‍රමාණය සහ දුර ප්‍රමාණය ගොඩාක් අඩු කරගෙන තමයි ඔන්න මේ මසා ගන්නෙ. ඉතින් අපි මසන මෝස්තරය අනුව මේ දේවල් වෙනස් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේම දැන් ඔන්න ගොඩාක් ළඟින් මැස්සල යන විදියට මසා ගන්නවා. ඒ වගේම පළ ප්‍රමාණය ටිකක් වැඩි කරලා මේ විදියට අපිට මසා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට අපිට මොනවා හරි දෙයක් ඇප්ලික් කරනවා නම් මේ විදියට මසා ගන්න පුළුවන්. මොනවා හරි දෙයක් ඇප්ලික් කරද්දී ඒක වටේ මසා ගන්නදී මෙන්න මේ විදියට ළඟින් මැස්සන විදියට මසා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පිටුපස්සේ තියෙන ලීවර් එක එහා මෙහා කරමින් ඔයාට මේ මැෂින් එක හරහා හෑන්ඩ් එම්බ්‍රොයිඩරි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට වැඩි විස්තර සිංග ෆැෂන් ඇකඩමි YouTube නාලිකාව හරහා ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 6 සිට 16 දක්වා මෙන්න මේ විදියට එක දිගටම ප්‍රෙස් කරගෙන හිටියම ඔයාට පුළුවන් යන්න. ඉතින් මේ ඊතර ලකුණ එක දිගටම ක්ලික් කරගෙන ඉන්න. එතකොට නම්බර්ස් 10න් 10 යන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ නම්බර් වලත් ඔයාට පුළුවන් මේ පළල ප්‍රමාණය දුර ප්‍රමාණය අඩු වැඩි කරමින් මසා ගන්න. ඉතින් රටා 200ක් තියෙනවා. ඔයාට කැමති විදියට කැමති ඇඳුමකට ලස්සනට මේ රටා යොදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මෙන්න මේ විදියට ඊතර ලකුණ ක්ලික් කරමින් ඔයාට පුළුවන් අංක වෙනස් කරගන්න. ඉතින් මම දැන් මේ මහන්නේ ගොඩාක් වැදගත් වෙන ස්ටිච් එකක් ඕවර්ලොක් එකක් නැති කෙනෙකුට. ඉතින් මෙන්න මේ විදියට ඔයාට පුළුවන් අංක 18 කියන ස්ටිච් එක හරහා මෙන්න මේ විදියට ඔයාගේ ඇඳුම් වල මෙන්න මේ විදියට මසා ගන්න. ඉතින් ඕවර්ලොක් කරා හා සමාන පෙනුමක් මේ විදියට මෙන්න මේ ස්ටිච් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔක්කොම නූල් ටික ඉවත් වෙලා හොඳ පෙනුමක් තියෙනවා ඒ මැස්මෙන් මසා ගත්තම. ඉතින් ඔන්න මම දැන් මේ ආකාරයට ඒ මැස්මම මෙන්න මේ විදියට රෙද්ද මසා ගන්නවා. ඉතින් හරිම ලස්සන මැස්මක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. චූටි බබාලගේ ඇඳුම් වගේ මහ ගන්න, නිව්බෝර්න් බබාලගේ ඇඳුම් වගේ මහ ගන්න මේ හැඩ ක්‍රම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න මම දැන් මේ විදියට තවත් මේකේ තියෙන මැහුම් ක්‍රම කීපයක් ඔයාලට මහලා පෙන්වන්න තමයි ලෑස්ති වෙන්නේ. ඊළඟට මම ලෑස්ති වෙන්නේ බටන් හෝල් එකක් මසලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ඔයා මහන් ඉන්න බටන් එක අරගන්න. ඔයා ඇඳුමට අල්ලන්න ඉන්න බටන් එක අරගෙන මෙන්න මේ විදිහට පිටුපස කොටසට තියලා මෙන්න මේ ආකාරයට තද කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆුට් එක සම්බන්ධ කරගන්න කලින් තිබූ ෆුට් එක ගලවා ඉවත් කරගෙන. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන ඉහළ තියෙන මෙන්න මේ ලීවර් එක පහළට අරගන්න. අරගෙන මෙන්න මේ දෙක අතර මෙන්න මේ ආකාරයට තියාගන්න එක පැත්තකට වෙන විදිහට. එක කොටසක ගෑවෙන විදිහට තියාගෙන අපිට පුළුවන් මෙන්න මේ විදිහට රෙදි කැබැල්ල තියලා පුට් එක පහත් කරගන්න. පහත් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට බොත්තම් කාදු මසා ගැනීමේ ක්‍රම 9ක් මේක තියෙනවා, හැඩ 9ක් තියෙනවා. ඉතින් මේ 9න් කැමති ක්‍රමයක් තෝරගන්න. තෝරගෙන මෙන්න මේ විදියට මසා ගන්න පුළුවන්. මම අංක 99 කියන එක තමයි ඔයාලට මේ මසලා පෙන්නන්නේ. ඉතින් මේ මහාන මැෂින් එකේ 4 ස්ටෙප් බටන් හෝල් ක්‍රමය වෙනුවට ස්වයංක්‍රීයව බටන් හෝල් මැස්සන ක්‍රමය ලැබිලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට පහසුයි බටන් එක ක්ලික් කළා මේ විදිහට බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ඉබේම මැෂින් එකෙන් මැසෙනවා. ඊට පස්සේ මේ විදිහට මැෂින් එක සමග ලැබෙන සීම් රිපර් එක හරහා ඔයාට මේ බොත්තම් කාදුව කට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පහසුවෙන්ම කට් කරගන්න පුළුවන්. ඊළඟට මම ලෑස්ති වෙන්නේ බටන් එකක් කොහොමද ඇඳුමකට සම්බන්ධ කරගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ සාමාන්‍ය පුට් එක ගලවා ඉවත් කරගෙන ඔයාලට පුළුවන්
බටන් ඇටැචින් ෆුට් එක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පහසුවෙන්ම. ඉතින් ඊට පස්සේදී මෙන්න මේ විදිහට බටන් එක අරගෙන හරියටම බටන් එකේ සිදුරු මෙන්න මේ විදිහට තියෙන විදිහට තියාගන්න. ඒ වගේම නම්බර් 88 කියන අංකය මම තෝරගන්නවා. ඉතින් ඒ අංකය තමයි අපි බොත්තමක් අල්ලගනිද්දී යොදාගන්නේ. ඊට පස්සේ අතින් මේ විදිහට ගාන්ට හදාගන්න නීඩල් එක අවශ්‍ය කරන දුර ප්‍රමාණය තියෙන විදිහට. මොකද බටන් එකෙන් බටන් එක වෙනස් වෙනවා දුර ප්‍රමාණය. ඊට පස්සේ ඔයාලට පුළුවන් ෆුට් කන්ට්‍රෝල් එක පාගන ගමන් මෙන්න මේ විදිහට බටන් එක අල්ලගන්න. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට සිපර් ඇටැචින් ෆුට් එක හරහා ඔයාලට පුළුවන් සිපර් එකක් ලේසියෙන්ම ඇටැච් කරගන්න. ඉතින් මම මීට කලින් වීඩියෝස් වලදී කියලා දීලා තියෙන නිසා මේකෙදි මම සිපර් එකක් අල්ලලා පෙන්නන්නේ නැහැ. ඔයාලට පුළුවන් ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා සිපර් එක අල්ලන විදිය ඉගෙන ගන්න. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට හෙම් ෆුට් එක ලැබෙනවා ලයිනර් හෙම් ෆුට් එක. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහේ ලයින් එකක් හරියටම ලස්සනට මහ ගන්න මෙන්න මේ ෆුට් එක පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට මසා ගන්න පුළුවන්. හරිම ලස්සනට එක සමාන්තරව මසා ගන්න මේ ෆුට් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි දැන් මම ලෑස්ති වෙන්නේ මේ සාමාන්‍ය ඉදිකටුව මෙන්න මේ විදිහට ගලවා ඉවත් කරගන්න. මැෂින් එක සමග ලැබෙන ස්ක්‍රූ ඩ්‍රයිවර් එක හරහා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ නට් එක බුරුල් කරලා මෙන්න මේ ආකාරයට ඉදිකටුව ගලවා ඉවත් කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් ට්වී නීඩල් එක දිත්ව ඉදිකටුව මෙන්න මේ විදිහට දාගන්න. ඉතින් ඒක දාගනිද්දිත් ෆ්ලැට් කොටස අපි මැෂින් එක පැත්තට වෙන්නත් තමා පැත්තට රවුන්ඩ් කොටස එන්නත් තමයි ඔන්න ඉදිකටුව දාගන්නේ. දාගෙන මේ විදිහට තද කරගන්න. ඉතින් ඊට පස්සේදී නූල් දෙකක් මෙන්න මේ විදිහට අර කලින් නූල දාගත්ත ඒ කොටස් හරහාම අරගන්න. තවත් නූලක් අරගන්න ඉහලින් අරගෙන මේ විදිහට ඉදිකටු දෙක හරහා අපිට ඔන්න දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අර මසාගත්ත මැහුම් ක්‍රම මහ ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මැස්සු මසා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි දිත්ව ඉදිකටුව භාවිතා කරලා මසා ගන්න පුළුවන් මැහුම් ක්‍රම වෙනම මේකේ නම් කරලා තියෙනවා. ඒ මැහුම් ක්‍රම ටික ඔයාලට මසා ගන්න පුළුවන් මැහුම් ක්‍රම ගණනාවක්ම තියෙනවා. ඉතින් ඔන්න මේ මසා ගන්න සාමාන්‍ය මැස්ම. ඉතින් ඒ වගේම දැන් මේ මසා ගන්න සික්සැක් මැස්ම. ඉතින් ඒ වගේම තමයි මේ මැෂින් එකේ ඔයාලට බටන් එකක් හරහා රිවර්ස් කරන්න ඒ වගේම ඉදිරියට ගන්න පුළුවන් ඉදිකටුව. ඉතින් ඒ වගේම තමයි ඉදිකටුව එහා මෙහා දෙපසට ගෙන යන්නත් පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් ඒක මම මේ වෙලාවේ මසලා පෙන්නන්නේ නැහැ. ඉතින් ඔන්න මෙන්න මේ විදිහට දිත්ව ඉදිකටුව භාවිතිනොත් ඔයාලට ලස්සන මැහුම් ක්‍රම මසා ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මේ මැෂින් එක හරහා නම්බර්ස් වගේම ABCD අකුරු මසා ගන්න. ඉතින් ඔන්න මෙන්න මේ විදිහට ඒ සලකුණ ක්ලික් කරලා ඔයාලට පුළුවන් අකුරු තෝරා ගන්න. තෝරගෙන අදාළ කරන නම්බර් එක තෝරගෙන අකුරු මෙන්න මේ විදිහට මසා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ මහන මැෂින් එක භාවිතා කරන ආකාරය, නඩත්තු කරන ආකාරය පිළිබඳ සිංගර් ෆැෂන් අකාඩමි YouTube නාලිකාව හරහා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒගොල්ලෝ වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ මැෂින් එකට අමතරව ඕනෑම මහන මැෂින් එකක් පිළිබඳව ඔයාලට පුළුවන් මේ වීඩියෝස් වලින් තොරතුරු සොයා ගන්න. ඉතින් ඒ නිසා මේ වීඩියෝස් උත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම තමයි මේ මහන මැෂින් එකක් මිලදී ගන්න ඔයාලට මේ මහන මැෂින් එක නඩත්තු කරගන්න අවශ්‍යයි නම් ඒ වගේම මහන මැෂින් එකේ මොනවා හරි දෝෂයක් තියෙනවා නම් සිංගර් කම්පැනි එක හරහා ඔයාලට ඒ දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම බ්‍රෑන්ඩ් එකක් තියෙන මහන මැෂින් එකක් මිලදී ගන්න කියලා ආරාධනා කරනවා. මොකද එතකොට ඔයාලට පුළුවන් මොන හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම එයාලා හරහා එයාලගේ contact number එකක් තියෙනවා. මේ විදිහට hotline එකක් තියෙනවා. ඉතින් ඒ hotline එකට කතා කරලා ඔයාගේ ඒ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා ගොඩ දෙනෙකුට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මොකද කියනවනම් මේ මහන මැෂින් එක භාවිතා කරන ආකාරය ඒ වගේම මිලදී ගන්න ආකාරය ඔයාලට මේ වීඩියෝ එක හරහා දැනුමක් ලැබෙන්න ඇති. ඉතින් ඒ වගේම තමයි අලුතෙන්ම මේ වගේ මහන මැෂින් එකක් මිලදී ගත්තම ගොඩාක් දෙනෙකුට ප්‍රශ්නයක් තියෙනවා මේක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් ඒ නිසා හැම කෙනෙකුට නම් ඔන්න විශේෂයෙන්ම මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් ඒ වගේම තමයි මහන මැෂින් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවාටත් මේ මහන මැෂින් වීඩියෝ එක බැලුවාට පස්සේදී පුළුවන් ඔයාලට මේ මහන මැෂින් එක ගැලපෙනවද කියලා තීරණය කරගෙන මේ මහන මැෂින් එක මිලදී ගන්න යන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න කැමති නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න තාමත් මගේ channel එකට subscribe වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අදම subscribe වෙන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ phone එකටම ගෙන්න ගන්න ඉස්සරහා තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් එහෙනම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම් මං ඉෂු.